අයිබුවන්, මම ඔබ සමග අද එකතු වන්නේ මේ අවස්ථාවේදී ශ්‍රී ලංකාව මුහුණ දෙල තියෙන ඉතාම බැරෑරුම් ප්‍රශ්නයක් පිළිබඳව ඔබත් එක්ක සාකච්ඡා කරන්න. ඔබ දකිනවා කොටස දැන් මේ 2007 අස්සම් කරන ගිවිසුමක් තියෙනවා ගෝඨාභය රාජපක්ෂ අමෙරිකා එක්සත් ජනපදයත් එක්ක අමෙරිකන් ෆෝසස් වලට ලංකාව පාවිච්චි කරන අවසර දෙමින්. ඒක ඔහු අස්සම් කරන්නේ 2007 මාර්තු 5 වෙනිදා. මේ සම්බන්ධයෙන් දැඩි ප්‍රහාරයක් එල්ල කරන ගෝඨාභය රාජපක්ෂ මම අදත් බැලුවා. ඒක කොහොමද මෙයන් මෙහෙම කළේ? ඒක සම්පූර්ණයෙන්ම නීති විරෝධී කියන එක. කියන්න ඕන රටේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් තියෙනවා මේ රටේ. ඒ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා ප්‍රකාර හිතුව මනුස්සයාට එහෙම වෙනත් රාජ්‍යයක් එක්ක විසුමකට එළඹෙන්න බෑ. මේක වැදගත්ම දෙයක් තියෙනවා. මේක අස්සම් කරන්නේ 2007 මාර්තු 5 එක්සත් ජනපදයේ ලංකාවේ හිටපු රොබර්ට් බ්ලේක්. ඔබ දැක්කයි ප්‍රජා රොබර්ට් බ්ලේක් ගෝඨාභය රාජපක්ෂ ගැන බොහොම හොඳට කියනවා. ඒ වගේම ගෝඨාභය රාජපක්ෂ ඇවිල්ලා එතකොට ඩිෆෙන්ස් එකට. මේ දෙන්නම අමරිකන් පුරවැසියෝ. අමරිකන් පුරවැසියෝ දෙන්නේ ලංකාවේ අපේ ශ්‍රී ලංකා ජනරජයේ ස්වෛරීත්වය පාවා දෙමින් රටේ මහජනතාවගේ අයිතියක් වන පරමාධිපති බලය පාවා දෙමින් අසංකට කිසුමක්. මේක තමයි දැන් අර සාධාරණ සමාජය සඳහා වූ ව්‍යාපාරයේ මේක අරගෙන අද මම බැලුව මෙතන වීඩියෝ ක්ලිප් එකක් දැඩි ප්‍රහාරයක් එල්ල කරන ගෝඨාභය රාජපක්ෂට මේ කිසුම පාසම් කිරීම පිළිබඳ. බොහොම හොඳයි. කිසි වැරැද්දක් නැහැ ඒකේ. හැබැයි ඒගොල්ලෝ ඕන් එතනින් නවතිනවා. මා රටේ මහජනතාවට හෙළි කරන්නේ ඊට පස්සේ මේ යහපාලනය ආරක්ෂා කරන මේ සාධාරණ සමාජයක් වූ ජාතික ව්‍යාපාරය යහපාලනය කරපු අන්තිම පාවාදීම ගැන වචනයක් කතා කරන්නේ. මේ ගැන දැන් ඔබට මේ අවස්ථාවේදී නාගන්නද අදහස් කරන්නේ 2018 ඔක්තෝබර් 26 වෙනි දින මේ යහපාලනය ඇමරිකාවත් එක්ක අසං කරන ගිවිසුම. මේ ගිවිසුම තමයි මේක දැන් අප්ලෝඩ් කරලා තිනව ඕනම කෙනෙකුට මේක බලන්න පුළුවන්. මේක ගෝඨාභය රාජපක්ෂ අසං කරපු ගිවිසුමට වැඩිය 100 ගුණයක් ඉස්සරහට යනවා. ඔහුටත් කිසිම බලයක් නැති වැඩක් ඕක කරන්නේ. නමුත් යහපාලනය අසං කරන ගිවිසුමෙන් ඇමරිකන් ෆෝසස් වලට කවදාකවත් ලංකාවේ කරන්න බැරි දේවල් ඔක්කොටම අවසර දුන්නා. මොනවද දීපු බලය? ලංකාවේ ෆෝස් මෙහෙ ප්ලෑන් කරන්න, අපේ එයාපෝට් එක කැමති විදිහට පාවිච්චි කරන්න, ඔවුන් ගේන බදන්න පොගේ මාස දෙක තුනට ඉස්සලා ගෙනාව හර්කියුලිස් එයාක්‍රාෆ්ට් එකකින් මොනවද ගෙනාවේ කියන එක රේගුව වචනයක්වත් දන්නේ නැහැ. කිසිම දෙයක් කතා කරන්න උන් දන්නේ නැහැ. මොනවද බෑවේ, මොනවද ගෙනිච්ච කිසි දෙයක් දන්නේ නැහැ. ඒක මේ උන්ට ඒ ආවරණය දීලා තියෙනවා. එපමණක් නෙවෙයි, මේ මොවුන් දෙනවා මේකෙන් ඔවුන්ගේ ඇඳුමින්, හමුදා ඇඳුමින් ඔවුන්ගේ වාහනවල ඔවුන්ගේ වෙපන්ස් වල අරගෙන මේ ලංකාවේ ඔවුන්ට සම්පූර්ණ අවසරය දීලා තියෙනවා. ඒ වගේම ඔවුන් කරන ඕනෑම බරපතල අපරාධ වරදක් සම්බන්ධයෙන් ලංකාවේ නීතිය අදාළ නොකිරීමට ලංකා රජය එකඟ වෙනවා. මේ කවුද මේ ලංකා රජය කියන්නේ? රනිල් වික්‍රමසිංහ ආණ්ඩුව. ඊට අමතරව වෙනම ෆ්‍රීකවන්සි එකක් ඇලොකේට් කරනවා ඕගොල්ලන්ට ලංකාවේ ඉන්නකොට ඒගොල්ලන්ට පාවිච්චි කරන්න. මේ දේ අමතක කරන්න එපා. මේක ඉතාම වැදගත් දෙයක්. මේ කියන්නේ ඔබ දන්නවා දෙවන ලෝක යුද්ධයේදී ලංකාවට බෝම්බ දැම්මා ජපනිස් ෆෝසස් ඇවිල්ලා. ඇයි ඒ ඇවිල්ලා මෙහේ British forces තිබුණා. දැන් මේ යන්නේ රිපීට් වෙනවා. රෙජිස්ට්‍රි එක රිපීට් වෙන කතාව මේ වෙන්නේ. දැන් මේගොල්ලෝ කරන්න හදන්නේ ඒක තමයි. ඔබ දැක්කව මංගල සමර වේල කිව්වා 21 වෙනිදා බෝම්බ දැමීම මේ සිද්ධිය පසුව අපිට මිලියන 450ක් ඇමරිකාවේ සමාගමක හම්බ වුණා කිව්වා. මොනවද ඒ හම්බුනේ, කොහෙත් හම්බුනේ, මොකටද හම්බුනේ කියන එක තමයි මේ හේතුව. මේ ගිවිසුමෙන් මොවුන් කළේ අන්තිම විදියට රට ජාතිය පාවා දුන්නා. මේ සම්බන්ධයෙන් ලංකාවේ ආරක්ෂක හමුදා දැඩි විරෝධතාවයක් ලංකාවේ විදේශ අමාත්‍යංශයට, කියන්නේ ආරක්ෂක අමාත්‍යංශයට හමුදාපතිවරයා ඉදිරිපත් කළා. ඒක දිනය 2018 ඔක්තෝබර් 25 වෙනිදා. හමුදාපතිවරයා පැහැදිලිව කියනවා මේකේ වෙන හමුදාපතිවරයාගේ මේක උ කියනවා මේ ගිවිසුම අත්සන් කිරීමෙන් මේ ගිවිසුම අත්සන් කරන්න ඉස්සෙල්ලා හමුදාපතිවරයා මේ දෙන්නේ රටේ ජනතා පරමාධිපත්‍ය සම්පූර්ණයෙන්ම උල්ලංඝනය. එපමණක් නෙවෙයි, මේ රටේ නීති ආධිපත්‍ය සම්පූර්ණයෙන්ම උල්ලංඝනය කරනවා. ඒ වගේම මේකේ කතා කරන හමුදාපතිවරයාගේ වාර්තාවේ තියෙන පිටු 7ක් ඔකේ නමකින් රේගුවේ අධ්‍යක්ෂණයකින් තොරව කිසිදු වග විභාගයක් නැතුව ලංකාව ඇතුළට ගේන්න ගෙනියන්න දෙන බාණ්ඩ මොනවද? ඒ අපි මොකුත් දන්නේ නැහැ.
හරියට වුන් මේක ඇමරිකාව වගේ තමයි දැන් මේ පාවිච්චි කරන්න හදන්නේ. මේක ලංකාවේ ආරක්ෂාවකට බරපතල තර්ජනයක් වෙන්නේ කවු කියනවා. ඔහුගේ ගිවිසුම ඔහුගේ ප්‍රකාශය අවසන් කරන්න හමුදාපතිවරයා මේ අසන් කරන ගිවිසුමෙන් මම ඒක ඔබට කියවන්න අන්තිම පේජ් එකේදී ඔහු කියනා මෙතන පැහැදිලිව රජයට දැනුම් දෙනවා මේ කරන ගිවිසුමෙන් මූල් කරන අපරාධයෙන් අන්තිමට වෙනදී හමුදාපතිවරයා කියනවා මම කියනවා මේ ඉංග්‍රීසි මාධ්‍යෙන් තියෙන්නේ This may, signing of this agreement with the US, this may lead to uprising. Aya, janatawage negitimak illa wenna puluwa. And deterioration of the popularity of the government, harming the peace in the country. Dan eka thamai kale. Visekkenda vicha siddiya, eka nikan patu kota dakinna epa. Eka ewilla, me wage ewa thamai me gollo rata kata athul wenna karana weda piliwenna. Meka Lankawa karanne neme. වෙන රටවල මේ වගේ තත්ත්වයන් ඇති කරලා තමයි රටකට ඇතුල් වෙන්නේ. මේක හමුදාපතිවරයාගේ ප්‍රකාශයෙන් පමණක් සීමා වෙන්නේ නැහැ. මේ ගිවිසුම අසං කිරීමට බරපතල විරෝධය පානව රටේ නීතිපති දෙපාර්තමේන්තුව. නීතිපති දෙපාර්තමේන්තුවේ නිර්දේශය තමයි රජයට ඉදිරිපත් කරපු එක තමයි මේ. මේක ඉදිරිපත් කරන්නේ නොවැම්බර් මාසේ පළවෙනි දෙදා 18 නීතිපතිවරයාත් එක්ක මේ පැරග්‍රාෆ් එකේ තියෙනවා පැරග්‍රාෆ් 14ක් තියෙනවා දෙවන ගිවිසුමේ ඒ ගිවිසුමේ ඒ එකින් එක වෙන වෙනම එකින් එක ගිවිසුමේ තියෙන පැරග්‍රාෆ් 14ම 15ක් තියෙනවා මේක සම්පූර්ණයෙන්ම එකින් එක වෙන වෙනම අධ්‍යයනය කරන නීතිපති කියනවා මේක පැහැදිලිවම මේක රටේ ජනතාවගේ පරමාධිපත්‍ය බලය උල්ලංඝනය කරනවා නීති ආධිපත්‍ය සම්පූර්ණයෙන්ම උල්ලංඝනය කරනවා මෙසේ මෙවැනි නිර්දේශ කිසිවක් රජයේ මේ යහපාලනේ ඔබ දන්නා වුණා කියලා පටන් ගත්ත දවසේ ඉඳලාම ගත්තේ මොන වගේ ස්ථාවරයක්ද කියලා ඔබේ පරමාධිකාරී බලය මොන් සත්ත පහකට මයින් කරන්නේ ඒක තමයි දැන් මේකටදී මේ ඔක්කොම කළේ ඕන් කරන සෑම දෙයක්ම මේ හිට අනිද කඩාවැටෙන දින රජ ප්‍රතිබිදී මෙරේට රට පාවා දුන්නා මේක තාම භයානක අවස්ථාවක් ඔහුගේ කරන මංගුවේ 2018 නොවැම්බර් පළවෙනිදා නීතිපතිවරයා මේකෙන් හඳුනා ගන්නවා මේ විදිහට රට පාවා දෙන එකට විරුද්ධව ඔහුගේ නිර්දේශ රාජ්‍ය ඉදිරිපත් කරනවා. මෙසේ තිබියදී ඇයි මේක මෙතන දිනා රටේ මහා ඛේද වාචකයේ වෙන මොකක්වත් නෙවෙයි. කොටස රාජපක්ෂට කඳුරට බැඳිලා රාජපක්ෂ ආරක්ෂා කරනවා. තව කොටස රනිල් වික්‍රමසිංහ එක්සත් ජාතික පක්ෂයට සම්බන්ධලා ඒගොල්ලෝ ආරක්ෂා කරනවා. කවුරුවත් එන්නේ නැහැ ඔබේ සැබෑත්තේ ඔබට නිරවදිදී. රටේ සිදුවෙන දේ මහජනතාවගේ පැත්තෙන් කතා කරන්න කිසි කෙනෙක් නැහැ. අනික තමයි මෙතන නාගානන්දට අද ඉන්නේ. නාගානන්ද කිසි කෙනෙක් අදාළ නැහැ රාජපක්ෂ වික්‍රමසිංහ අනුරු කුමාර රනිල් වික්‍රමසිංහ සිරිසේන සම්බන්ධ මේ කිසි කෙනෙක් අදාළ නැහැ. කවුද රට මංකොල්ල කන්නේ? කවුද ඔබව වංචා කරන්නේ? සෑම දෙනාම එක විදිහටම නාගානන්ද එක විදිහට ඔව් තියෙන එක නම මොකද ඔහු පෙන්හි තියෙන ඔබේ ඇති ආරක්ෂා ගන්න. ඔහුද ඒක 71 36 මේ වෙච්ච මහා විනාශයද? යම් කෙනෙක් නිර්භයව එඩිතරෝ මේ කරන්න ඕනේ හිත තමයි ඔබ වෙනුවෙන් මේ දේ කරන්න ඉදිරිපත් වෙන්නේ. දැන් ඔබට මම ඉදිරිපත් කළා මේ අදාළ ලියවිලි සියල්ලම හතරක් මම ඉදිරිපත් කළා. නමුත් මේකේ ඔබ මේ කියන ඒවා කොහොමද නාගානන්දට එන්නේ කියන දත් මම කතා කරා. ඇයි රටේ ආරක්ෂක හමුදා අද පවතින රජයට කෙරෙහි රජයට එහා ගිහිල්ලා. ඔවුන් දන්න රජය සම්පූර්ණයෙන්ම ඔබව පාවා දෙනවා කියලා. ඔවුන් නාගානන්ද කෙරෙහි විශ්වාසය තබාලා තමයි මේ සියලුම දොරතුරු ඔබට ලබා දෙන්නේ. මොකද ඔවුන් දන්න නාගානන්ද ළඟට ඔය කිසි කෙනෙකුට එන්න බෑ කියලා. දැන් මම කැමති මේ මොහොතේ ඉඳලා මේ සම්බන්ධයෙන් ඔබට තියෙන ඕනම ප්‍රශ්නයක් අහන්න මේක දෙන ඉතාලම බැරරු දෙයක්. මොකද ත්‍රිකුණාමලේ ඉඳලා කොළඹ දක්වා මේ දෙන්න රජය දෙන්න යන මේ මිලියන 450 යුවෝ ඩොලර් 450කට මේ රට පාවා දෙන එක අපි කෙසේ හෝ නැති යුතුයි. දැන් මේක මම නාගානන්ද ඉල්ලනවා අග්‍රාමාත්‍යවරයාගෙන් මේක සහතික පිටපත. ඇමරිකාවත් එක්ක අසං කරපු ගිවිසුමේ සහතික පිටපත. ඔබ දකින්න නැති පිට දින තුනකට ඉස්සෙල්ලා දිවයින පත්‍රයේ ඒක ඉංග්‍රීසි එඩිෂන් එකේ අයිලන්ඩ් එකේ තිබුණා ගෙල්ලා අපේ ෆොරින් මිනිස්ටර් ගිහලා කවුද මාරපණ ගෙල්ලා ඇමරිකන් ගවර්න්මන්ට් එකේ ඒජන්ට් කෙනෙක් එක්ක ඒගොල්ලෝ මේ ගිවිසුම ගැන බොහොම ආඩම්බරෙන් කතා කරනවා මේව තමයි මේ රටේ ඉතාම ඛේදවාචකයි මෞබිම ගැන අදහසක් තියෙන හැඟීමක් තියෙන අපිට එහෙම ස්ටේට්මන්ට් කෙනෙක් රට වෙනුවෙන් හැඟීමක් තියෙන රාජනායකයෙක් මේ රටේ පේන තෙක් මානක අපිට හිටියේ නැහැ ඒකයි කිව්වේ අපි මේක සුණු විසුණු කරලා දාමු දැන් අපි
මේ දෙකේ ගොල්ලේ දේශපාලනඥයෝ ඔක්කොටම නිරපහරලටන් අපි මේ වගේ කීම ගමු. ඒකට තමයි මම ඔබෙන් ඔබ සියලු දෙනාගෙන් ආරාධනා කරන්නේ. ඔබට මම දැන් කිව්ව මේ කතා කිරීමෙන් මම අදහස් කළේ මේ අවස්ථාවේදී මේ ගිවිසුම් හතර සම්බන්ධයෙන්ම ඒ 1207 කවුද මේ අපේ ගෝඨාභය රාජපක්ෂ අසන් කරපු ගිවිසුම 2007 මාර්තු මාස 5 වෙනිදා රටේ කියන ඔහුට කිසිදු බලයක් නැහැ ඒක මම නැවත කියන්න ඕනේ ආරක්ෂක අමාත්‍යාංශයේ ලේකම්වරයා හැටියට වෙනත් විදේශයක් සමග ඉදිරිසමක අසන් කරන ඔහුට කිසිම බලයක් නැහැ රටේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් තියෙනවා ඒ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ප්‍රකාරව රාජ්‍ය දෙකක් අතර අසන් කරන ගිවිසුමක් පාර්ලිමේන්තුවේ අනිවාර්යෙන් මේකට පාර්ලිමේන්තුවේ අනුමැතිය ගන්න ඕනේ ඒ කිසිම දෙයක් නැතුව මේ රට පාවා දුන්නේ ඔහු ඒක සම්බන්ධයෙන් ඒ අන්තර්ගතයේ මම ඔබට ඉතා සැකෙමින් කිව්වා ඊළඟට දෙවැනි ගිවිසුම දැන් මේ ඊයේ පෙරද මේගොල්ලෝ අසන් කරන ගිවිසුම මේකේ ඊට එහා උපරිමයට ගිහිල්ලා රට සම්පූර්ණයෙන්ම පාවා දුන්නේ නැවතත් ලංකාවට අර දෙවන ලෝක යුද්ධය වගේ දැන් දකුණේ චීනය ඔවුන්ගේ බලය තහවුරු කරගන්නවා දැන් ඊළඟට උතුරේ බලය තහවුරු කරන්න දෙන්න උතුරු නැගෙනහිර ඇමරිකන් ෆෝසස් වලට මොකද්ද මේ රටට කරන්නේ මේ වගේ කාලකන්ණ මේක වචනය කරන්න සිදු වුණා කරන්න දෙයක් නැහැ. මේක මහා කාලකන්ණ දේශපාලන පක්ෂව නායකයෝ කරන්නේ ඔබේ මෞර්ය සම්පූර්ණ විනාශ කරන එක. ඒකෙන්ද කියන්නේ මේ ඔබට ඔබ ඔබේ මෞර්යම ගැන හැඟීමක් තියෙනවා නම් ඔබ හොඳටම දන්නවා මේ රටේ දේශපාලනේ ඉන්නේ සත්ත පහක වැඩක් අද දින නොයදගත් මිනිස්සු කියලා. ගම්බරාලලා මේ කට්ටියට රටක් කරන්න බැරි බව ඔබට පැහැදිලිව තේරෙනවා ඇති. ඔවුන්ට යමක් කතා කරන්න ගියාම ඔබට පේන්නේ ඇති UN එකට ගියාම පස්සේ ඇඹරෙන්නේ හැකිලෙන් හිටි පේනවා ඉතින් රාජ්‍ය නායකයෙක් එහෙම නෝට මොනතරම් රට ලැජ්ජාවක්ද කියලා බලන්න මොන අනිත්‍යය කියන දේ උඩ බලාගෙන අහගෙන ඉන්න රාජ්‍ය නායකයෙක්ද ඔබට අවශ්‍ය කරන්නේ රටේ තත්ත්වය ඕකද රට නියෝජනය කරනකොට ඔහුගේ පැතිකඩක් පේන්න ඕනේ ආ මේ ශ්‍රී ලංකාව කියලා ගෞරවයෙන් කියන්න පුළුවන් කම තියෙනවා ගිහිල්ලට මේ වගේ නිවට මිනිස්සු රාජ්‍ය නායකයෙක්ට පත් කරගත්තම ඒකේ කවුද අද විඳින්නේ උළු රටම විඳිනවා රාජ්‍ය නායකයෙක් හැටියට මෛත්‍රීපාල සිරිසේනට තිබුණා වගකීම මේ කිසිම අස්සක් කරන රටට වහාම කෙලිදක්වන්න මේක සම්පූර්ණයෙන්ම නීති රෝධී කියන එක මෛත්‍රීපාල සිරිසේන ඔබට හෙළි කරන්න දුන්නා. වචනයක් කතා කරේ නැහැ. දැන් ඊළඟට බලන්න. එදා මොකද වුනේ? බහුගේ වාසි 21 වෙනිද මොනවා දුනේ? අර ඉරිදා දිනේ, පාස්කු ඉරිදා දිනේ මොකද කළේ? අර බෝම්බ ප්‍රහාරයක් කළපු අවස්ථාවේදී ඔබ දැක්ක මුළු රටම දැනගෙන හිටියා. කියන්නේ රට කියන එක මම පාලනය කරන්නේ විරුද්ධ පක්ෂයයි ආණ්ඩු පක්ෂයයි සිරි දෙනාම දැනගෙන හිටියා මේ කරපු මහා මේක මෙහෙම දෙකට සැලැස්මක් තියෙනවා කියලා. නමුත් උන්ට ඊට වැඩිය වැදගත් වුණා තමන්ගේ දේශපාලන වාසියෙන් එකකින් ගන්න තියෙන වාසිය මොකද්ද කියලා. ජනාධිපති සිරිසේන අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ ඊළඟට ප්‍රසිද්ධ ප්‍රකාශයක් කළා සමාවිලා. ඊළඟට ඔබ දකින්න ඇති විමල් වීරමන්සත් එක්ක මහින්ද රාජපක්ෂ එකට වාඩි වෙලා කිව්වා මේක මටත් ලැබුණා කියලා. ඒ වගේම තමයි අර ඔබ දැක්ක සමහර අමාත්‍යවරු කියන අපිට අපි ගියේ නැහැ පල්ලියට එදා. ඇයි දෙයියනේ ඇයි මොන් මේ අනිත්‍ය මිනිස්සු මෙච්චර සිය ගානක් මැරෙන බව මේකේ බෝම්බ ප්‍රහාරයක් එල්ල කරන දා මේ වගේ දෙයක් තමගේ දේශපාලන පක්ෂයට වාසියට පාවිච්චි කරන රටක් තියෙනවද කොච්චර අපේ දේශපාලනඥයෝ කොච්චර පිරිලාද කියන බලන්න මේ සිද්ධියෙන් පස්සේ ඔබ දැක්කා ආරක්ෂක අමාත්‍යාංශ ලේකම්වරයා කිව්වා ඒත් අපි අපේක්ෂා කළේ නැහැ මේ වගේ විශාල විනාශයක් වේවි මොනවද ඒක හැංගෙන්නේ උන් ඔක්කොම දන්නු බිල්ලට දුන්නේ අහිංසක ජනතාව සිය ගානක් මැරුණා හාස්‍ය ගන්න බරපතල තුවාල ලැබුවා ඊළඟට අධිකරණය කටයුතු බලන්න කොච්චර නිහිනද කියන දේ මේකෙන් ගන්න මේ සිද්ධියෙන් පස්සේ පසුගිය මාසේ 29 වෙනිදා ඔබේ අයිති ක්‍රියාත්මක කරමින් මේ මරණයට පත් වූ බරපතල තුවාල ලැබුවා අයගේ අයිති ක්‍රියාත්මක කරමින් ඔවුන්ගේ රජයට එරෙහිව මේක ශ්‍රේෂ්ඨ අධිකරණයේ නඩු පවරනවා මේ පුද්ගලයින්ට තනි තනිව තමන්ගේ පුද්ගලික ධනෙ තමන් පුද්ගලික වගකීම්ට අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ ඇතුළු පල්ලෙයින ආරක්ෂක අමාත්‍යවරයා පොලිස්පතිවරයා ඇතුළු මේ සියලු දෙනා මොකද අධිකරණය කළේ අධිකරණයේ ඔක්කොටම වැඩිය බොහොම නිවට ප්‍රතිපත්තියක් අනුගමනය කළේ ශ්‍රේෂ්ඨ අධිකරණය මේ පෙස්සම මෙච්චර ජාතික වැදගත්කමක් ඇති නඩුවක් බව දැන දැනම මේ නඩු විභාගයට ගන්න බව දැන දැනම වෙන දික් අසාද නඩුවක් අරගෙන ඇද්ද දෙක වෙනකන් කාමාර දෙක වෙනකන් ඇදලා මේ නඩුව ලබන මාසේ 6 වෙනිදාට කල් දැම්මා. ඊට පස්සේ නැවත අධිකරණයට ගහාම ඉල්ලීමක් කළා. මේ බරපතල දූෂණ චෝදනා රසක් තිබියදී මේ අග්‍රනිෂ්කාරක ධූරයට පත් කරපු ජාන්ති විරුදුරට කිව්වා. ජාන්තිතුරට වහාම මේ නඩුව. මේක ජාන්තික වැදගත්කමක් ඇති නඩුවක්. 7 8 9 කියන දවස් තුනේ එකක විභාගයට ගන්න. මොකද ඒකම කිව්වා.
එදා නාගන්ද පැහැදිලිවම අධිකරණය කරනවා මට භාගයක් දෙන්න කරුණා කරලා. මේක ඉතාම වැදගත් නඩුවක්. මේක කතා කරන්න අවශ්‍ය දෙන්න. අධිකරණය අර පොලිස්පති විරුද්ධව දාපු නඩුව ගත්තා. මේක ජනාධිපතිවරයා අග්‍රාමාත්‍යවරයා විපක්ෂ නායකයරයා හින්දා අධිකරණයට පෞරුෂයක් නැහැ. විනිශ්චයකාරයින්ට මේ වගේ නඩුවක් ඔබ වෙනුවෙන් ගන්න. ඒකෙන් තමයි ලැබෙන මාස 6 විතර කල් දැම්මේ. එතනදි මේක කියන්නේ මේක. මේ විනිශ්චයකාරවරු ඒ වගේම විධායකය මේ ව්‍යවස්ථාදායකය ඔක්කොම ක්‍රියාත්මක කරන ඔබේ පරම අධිකාරී බලය නිර්භයව එඩිතරව ඉදිරියට එන්න අපි මේ සියලු දෙනාගේම මොන ක්‍රමයකින් හරි මේ රට උදාගමු ආයේ ඔබට ලැබෙන මේක තමයි මම කිව්වා මේ අයුරද ස්ටේෂන් එකේ දින අන්තිම ට්‍රේන් එක ඒක අමතක කරන්න එපා මේ ට්‍රේන් එක ඔබ විශ්කොළොත් රටට දෙයියන් එපි පිටයි ප්‍රශ්න කිපයක් තියෙනවා මේකට කෙලින්ම අදාළ නැති වුණත් අහන්නද? ඔව් කමන්නේ ආ. ඉන්ස්ටන්ට් සමර්සිංහ මහත්මයා අහනවා අනේ මේ දිනපු එක නඩුවක් කියන්නේ. දැන් ඊයේ නාගානන්ද පළකලා හරි කැමති මම ඒකට සම්පූර්ණ විස්තර දෙගෙන. හරි ඒක අහපුවෙ හොඳයි මේකෙදි මම කියන්න පුළුවන්. ඔබ දන්නවා ඒකම පෙන්වන්නේ ඔබේ තියෙන මොකක්ද? ඉග්නොරන්ස් එක. ඔබ දන්නවද? ඔය තිබුණා එතකොට 2009 එතකොට ඉතින් අග්‍රවේද නීතිපති හැටියට ඉඳලා පස්සේ ආවා අග්‍රවේශකාල දුන්න මොහන්තේ. මොහන් පීරිස් ඩොක්කියාඩ් සමාගමත් එක්ක කරපු බරපතල මිලියන 619ක පදුවංචාවක් සම්බන්ධව මේක ශ්‍රේෂ්ඨාධිකරණ නඩුවක්. ඒ නඩුවේදී අන්තිමට මොහන් පීරිස් ධන ගහනවා. මේකේ වරද පිළි අරගෙන වංචා කරපු බදු ගෙවලා රුපියල් 100,000 ඒ කියන්නේ ලක්ෂ 100ක් දඬනයක් හැටියට ගෙවනකන් ඒ නඩුව ගෙනිච්ච ශ්‍රේෂ්ඨාධිකරණේ. ඊට පස්සේ තමයි ඒ නඩුව එන දඬනේ ගෙවුවට පස්සේ තමයි නඩුව ඉල්ලාස් කරගත්තේ මොකද අන්තිමට ඉවර වෙන්නේ මොහල් පීර්ස්ව බරපතල දූෂණ චෝදනා යටතේ නඩු බලවල බලන්න. ඒ වගේම ඔබ දකිනවා ශ්‍රේෂ්ඨ අධිකරණේ දැන් තියෙන්නේ මේ අවස්ථාවේදී තියෙන විනිශ්චයකාරවරුන්ට නම දෙනුට විරුද්ධව. ඒ වගේම දැන් තියෙන අනුවිනිශ්චයකාරවරු 6 දෙනෙකුට විරුද්ධව 4 දෙනෙක් සහ දෙන්නෙකුට විරුද්ධව තියෙන බරපතල දූෂණ චෝදනා නඩුවක්. ඒ නඩුව දැන් අවුරුදු 3කට වැඩි අධිකරණේ තවම ඒ නඩුව විවාහකයට අරන් නැහැ. විනිශ්චයකාරවරු මේකට කට්ටි පනින එකට ඒකට ඔබට නාගානන්දර කතා කරන්න එපා. ඊළඟට තමයි වැදගත්ම නඩුවක් තමයි මේ ලංකාවේ විධායක ව්‍යවස්ථාදායක අධිකරණේ තුනම සම්බන්ධ නඩුවක්. ඒ මොකද්ද? ඒ තමයි මේ කාපුවා මිටි කුණලා බිලියන අතක බදුවන් චාව කරපු නඩුව. ඒ නඩුවේදී හැසිරිච්ච ආකාරයේ අධිකරණේ ඉතාම ඛේජනීයයි. ඒකට දැන් විනිශ්චයකාරු 6 දිනක් මේ විදිහට අය මොනාර පස්සේ දැන් ඒ නඩුව ඇදලා කල් කරගෙන තියෙනවා. දැන් ඒ ගෙනාවු වාහන අවුරුදු 3ක් පැනලා රටේ නීතිය යුක්ති ඉෂ්ට වෙන්නේ නැත්නම් ඒ රටේ අය අධිකනේ වැඩක් නැහැ. ඒ නඩුව හැබැයි තවම අධිකනේ තියෙන නඩුවක්. අපි ඊළඟට බලමු දැන් තියෙන ගත්ත විසඳුම අපි ගත්තේ මොනවද කියලා. ඔබ දන්නවද රවි කරුණානායකට එරෙහි වාහන නඩුව. ඔහුට තිබුණා ඇමරිකාවේ ඉඳලා ඩොලර් බිලියන 3ක වංචාව. ලංකාවේ අපේ විනිමය පාලකයරයට විරුද්ධ ප්‍රකාශ නොකරගෙන අපිවත් සම්බන්ධ 2009 නඩු පැවරුවේ ඒක යහපාලනය වෙනකම් ඇදලා ඒ නඩුව අවසන් කළා. ඔහුව ඩිස්චාර්ජ් කළා. ඒ සම්බන්ධයෙන් පස්සේ යහපාලනය ගෙනාවා විනිමය පාලන පනත අවලංගු කිරීම සඳහා පනත් කෙරුවා. ඒක ඔබේ ඇති ක්‍රියාත්මක කරන්නේ නාගානන්ද ශ්‍රේෂ්ඨාධිකරණයේ අභියෝග කරේ. ඒ පනත් කෙටුපෙදී තිබුණ විශේෂ ක්ලෝස් එකක් තිබුණා. අතීතයේ පාලපානසේ විනිමය පාලන බන්ද පාරදීච එක්චේන්ජ් කන්ට්‍රෝල් ලෝ එක රිපීට් කරා. ඒක කළාම මොකද වෙන්නේ? ඒක ප්‍රතිඵලෙ නැවත රවි කරුණානායකට එරෙහිව නඩු පවරන්න බෑ. මොකද ඔහු නිදහස් කරන අවස්ථාවේදී නඩු තීන්දුව පැහැදිලිව කියනවා රවි කරුණානායකට එරෙහිව නීතිපතිවරයාට නඩු පැවරීමේ අයිතිය. ඒ අවස්ථාවේදී නාගානන්ද රටේ මහජනතාව අයිති කිරීමේ ඔහුට දේශපාලන පක්ෂ නැහැ. ඒක නාපු අවස්ථාවේදී අධිකරණය ඒක සම්පූර්ණයෙන්ම ප්‍රතික්ෂේප කරනවා. ඒ නඩුව ඒ කියන්නේ අතීතයට බලපානසේ නීතිය ක්‍රියාත්මක ඒ අභිනිමේ පාලන පනත අවලංගු කිරීම ශ්‍රේෂ්ඨාධිකරණය ප්‍රතික්ෂේප කළා. ඒක ඒ රජයේගත් උත්සාහය සම්පූර්ණයෙන්ම ව්‍යර්ථ කරනවා. ඒකෙන් ඔබට පේන්න ඕනි මොකක්ද එතනදි කළේ කියන එක. තුන්වෙනි එක ඔබ දන්නවා 19-20 ව්‍යාපාර සංශෝධනයක් කියන ජනතා විමුක්ති පෙරමුණ ගැන ආවා. මේ රටේ ආනුග්‍රහතාවයේ 4 වගන්තිය ප්‍රකාර මේ රටේ ජනතාවගේ විධායක බලය ක්‍රියාත්මක කරන එකම ප්‍රධානී ඇවිල්ලා ඡන්දය පත් කරන විධායක ජනාධිපතිවරයා. මේ බලය අග්‍රාමාත්‍යවරයාට දෙන්න එක්සත් ජාතික පක්ෂයේ විදිහින් සම්පාදනය කරන 20 වෙනි යථා සංශෝධනයේ ජනතා විමුක්ති මාර්ගයෙන් ගෙනාවා
මේ පාර්ලිමේන්තුවේ සභාගත කළා. න්‍යාය පත්‍රයට ඇතුළු කළා. ඒක සම්පූර්ණයෙන්ම නීති විරෝධී. ඒක ඇවිල්ලා කිසි කෙනෙකුට උදුරාගත නොහැකි, අහිමි කළ නොහැකි බලයක් තමයි, අත්හළ නොහැකි බලයක් තමයි ජනතාවගේ මේ කතා කරන බලය, විධායක බලය හා ව්‍යවස්ථාදායක බලය, විධායක බලය, අධිකරණ බලය. කාටවත් ඒක උදුර ගන්න බෑ. ජනතා විරුද්ධ බලමුට එක කරනවා නම් ඔවුන් අධිකරණය ඕන් ගිල්ලා මහජනතාව හමුවට ගිල්ලා ගන්න ඕනේ මහජනතාවගෙන් කැමැත්ත. ඒක මොවුන් ජනතා විරුද්ධ බලමේ අඳු කුමාරයන් කම්පැනි මේගොල්ලෝ උත්සාහ කළා මේක රනිල් වික්‍රමසිංහට එක්සත් ජාතික පක්ෂයට මේකේ වාසිය ලබා දෙමින් කවදාකවත් ජනාධිපති ධුරය ලබන්න බැරි රනිල් වික්‍රමසිංහ ඇතුළේ එක්සත් ජාතික පක්ෂයේ අවශ්‍යතාව දිෂ්ඨ කිරීමට විසින යථා සංශෝධනය පාර්ලිමේන්තුවේ ඇතුළේ හොරෙන් පරම අධිකාරිය වන ඔබේ අවසරයක් නැතුව කරන්න උත්සාහ කළා. ඒ අවස්ථාවේදී නාගනන්දික ශ්‍රේෂ්ඨාධිකරණයේ දැඩි අභියෝගයට එල්ලකපු අවස්ථාවේදී විජිත තෙහෙරත් කියන මන්ත්‍රීවරයාගේ දියුණු පෙසමත් ඔහු ඉදිරිපත් කළා. ඔහු කිව්වා මේක ඇවිල්ලා මහ ජනතාවගේ කැමැත්තෙන් ජනමත විචාරණයකින් පත් කර සම්මත කළ යුතු පනතක් නොවේ. මේක පාර්ලිමේන්තුවේ තුනෙන් දෙකක් සම්මත කළ යුතු කර හැකි පනතක් කියලා. ඒ අවස්ථාවේදී ජනතා විද්‍යුත් සම්පූර්ණයෙන්ම ඔවුන්ගේ ඒ ගත්ත ප්‍රයත්න සම්පූර්ණයෙන්ම ව්‍යර්ථ කළා. අධිකරණයේ ඒ පනත් කිටු ප්‍රදේශයට 90 ගන්න 94 96 අධිකව සම්පූර්ණයෙන්ම නීති විරෝධී කියලා. ඒකෙන් උත්සාහ කළේ, ඒකෙන් නාගානන්ද ස්ථාපිත කළේ, තහවුරු කළේ. ඒක අධිකරණයේ දීපු නීන්දුවේ ඔබට පැහැදිලි වෙලා ඇති ඒ ගත්ත ස්ථාවරය මොකද්ද. ඒක ඇවිල්ලා ඔබේ අයිති ආරක්ෂා කරමින් ගන්න ලද නඩු තීන්දුව. ඒ නඩුව ඊළඟට ඔබට කියන්න ඕනේ අධිකරණ සංවිධාන පනතර ගෙනාවා පනත් කිරුම් පතා. මොකක්ද ඒ ගෙනාවේ? යහපාලනයේ පත් වෙන අවස්ථාවේදී මූන් රටට දුන්න සහතිකය. එංගලන්තයටත් ඇවිල්ලා මේ සහතිකය දුන්නා. මොකද්ද? රටේ මෙහෙරතේ මහජනතාව ඉල්ලන්නේ අධිකරණයේ ස්වාධීනත්වය, ඒ වගේම නීතියේ ස්වාධිපත්‍යය, නීති ආධිපත්‍යය තහවුරු කිරීම සඳහා අල්ලස දූෂණය වංචාව අයින් කිරීම සඳහා කියලා. ඒ පනත් කිරුම් පතේ අරමුණ උනේ විශේෂ ස්ථිර ත්‍රිපුද්දල මහාධිකරණයක් ඉදිරිපත් කිරීමද ස්ථාපිත කරන්න. ඒ පනත්කත පෙළපත ගෙනපෙන අවස්ථාවේදී මේ ලංකාවේ නීතිඥ සංගමය, ඔබ දන්නවා ඇති මේක අහලා ඇති, ලක්ෂ 25 2.5 බිලියන් ගත්තා අර්ජුන මහේන්ද්‍රලාගේ. අරගෙන නීතිඥ සංගමයේ සභාපතිවරයා දියුරු පෙස්සමක් ගොනු කළා කිව්ව ලැජ්ජ නැතිව ශ්‍රේෂ්ඨාධිකරණයට නඩු කල් දැමීමේ අයිතිය ආරක්ෂා කිරීම සඳහා ඉල්ලීමක් කළා. මතේ මහ ජනතාව කියනවා කඩිනමින් බරපතල මූල්‍ය අපරාධ නඩු අහලා වරදකරුවන්ට දඬුවම් දෙන්න කියලා. නීතිඥ සංගමය ඇවිල්ලා කිව්වේ මොකද්ද? කල් දෙමීමේ අයිතිය දෙන්න කියලා. ඒ අවස්ථාවේදී ඔබේ අයිතිය ප්‍රයත්න කරමින් නාගානන්ද ඔහුගේ දියුරු පෙස්සම අරගෙන ඔහු නීතිඥ ධූරයේ නුදුර පැහැරීම සඳහා ඉල්ලීමක් කරමින් අධිකරණයේ කරුණ ඉදිරිපත් කර හිටියේ නැහැ. මේක වහාම ප්‍රතික්ෂේප කරන්න නීතිඥ සංගමයේ ඉල්ලීම මේක ඇවිල්ලා ජනතා පරමාධිපත්‍ය නෙවෙයි, මහජනතාවගේ ඡන්දයේ පත්ති රජෙන් අපේක්ෂා කළ මේක නෙමේ. මේ ඉල්ලීම අනිවාර්යයෙන්ම නීතිඥයක් ආවත් නාවත් සේවාදායකයාගේ වගකීම තමයි. නීතිඥයෙක් මගේ කරුණ ඉදිරිපත් කිරීම, ඒකෙන්ද නොකඩවා දිනපතා නඩු ඇසීමේ අයිතිය තහවුරු කිරීමෙන් ඒ පනත් කිතුම් පත සම්මත කරන්න කියලා අධිකරණය නිල්ලිමක් කළා. ඒකත් ශ්‍රේෂ්ඨාධිකරණයේ ඒ විදිහටම පිළි අරගෙන සම්මත කළා. දැන් ඔබට තේරෙනවද මොනවද වෙන්නේ කියන එක? තුට්ටු දෙකේ කතා කියන්න කලින් දෙපාර කරුණා කරලා හිතන්න. දැන් ඔබට තවත් කියනවා. ඔබ දන්නවා ඇති අභියාචන අධිකරණයේ තියෙන වැදගත්කම රසක්. ඔබ දන්නවා ඇති මේ එකක්වත් ඔබට ඔහේ මේ මොන හරි වචන දෙකක් කියන එක නෙමෙයි. ඔබ බලන්න මම මගේ මෞබිමේ මොනවද කියලා බලන්න නාගානන්දට ඇඟිලි දික් කරන්න ඉස්සෙල්ලා. රටේ පුරවැසියෙක් හිටියට මම මොනවද දීන්නේ කළා තියෙන කියන එක මොහොතක් හිතන්න නාගානන්ද කරන දේ ගැන කතා කරන්න ඉස්සෙල්ලා. ඔබ දන්නවා පාම් ඔයිල් සම්බන්ධ කන්ටේනර් 24ක් සම්බන්ධයෙන් මේ කන්ටේනර් 24ෙම තියෙන්නේ මනුෂ ආහාරයේ නුසුදුසු කැන්සර් කියන්නේ පිළිකාකාරක වෙනත් කියන්නේ ෆැටි ඇසිඩ් කියලා ද්‍රව්‍යයක් තියෙනවා පාම් ඔයිල් නිෂ්පාදනයේදී ඉවට දාන දෙයක්. පාම් ඔයිල් එක තියෙන බද්ධ රජය වැඩි කළා කිලෝ එකට 150 ගන්නේ 50කින් ඒ පරමෝන් ආනයනක නැහැ වෙන කූට උපක්‍රම පාවිච්චි කළා පාම් ඔයිල් ආයිච්චි කරන්න ගේන්. මේ ආනයන කවුරු පාම් ඔයිල් වලට මේ රිෆයින් කරන පාම් ඔයිල් ඒ කියන්නේ නිෂ්පාදනයෙන් පස්සේ ෆැටි ඇසිඩ් මික්ස් කරලා මේක වෙන නමකින් ආනයනය කරන්න උත්සාහ කළා. ට්‍රේග්වින් එක නිදහස් කළා. ඒක සම්පූර්ණයෙන්ම නීති විරෝධී. ඒක ඔබේ මරමෙරතේ මහජනතාවගේ අයිති ක්‍රියාත්මක කිරීම එක නාගානන්ද කෙනාව අධිකරණයට. ඊගෙන අප අවස්ථාවේදී රේගු අධ්‍යක්ෂක ජනරාල්වරයා සහතික ඇඳුන අධිකරණයට කන්ටේනර් 24න් එකක් ගන්න නිදහස් නොකිරීමද
දැන් ඒක දැනට මේ ආර්ථිකයේ තියෙන අධිකනේ තියෙන නඩුවක් මේක කන්ටේනර්යක් වතලඹලට ආවනම් රටේ මහ ජනතාව ලොකු ලොකු ප්‍රශ්නයකට මුහුණ දෙනවා මොකද හන්දි ගන්න තියෙන ෆාස්ට් ෆුඩ් සෙන්ටර්ස් වලින් ඔබ ආවතල වැඩි අද පේපතෝසේ අරවා මේවා අරන් යන්නේ ඔබ මේ නාගානන්ද නෙමෙයි කරුණා කළා මේ රටේ යමක් කරන්න නාගානන්ද හා ඔහු වටේ එක් වෙන අයට විරුද්ධව ඇඟිල්ල දික් කරන්න ඉඳලා ඔබේ යුතුයකම කරනවා කියලා හිතා right information first case පළවෙන කේස් එක ඔබ දන්නා දැන් ගෙනා මේ රටේ තියෙනවා right to information law කියලා. ඔගේ තොරතුරු දැනගීමේ මේ අයිතිය. මේ සම්බන්ධයෙන් අධිකරණයට ගෙන ආපු පළවෙනි නඩුව ගැන අවිත නාගානන්ද ඔබේ අයිතිය ප්‍රයත්න කරනවා. ওই മന്ത്രിවරුගේ කාපාවික නඩුවේදී මේ ගෙන ආපු වාහන සම්බන්ධයෙන් තොරතුරු ලබා ගැනීමෙන්ද රේගුවට ඉදිරිපත් කරපු රේගු සටහන් කරේ කියන commercial invoice එක. එතන ගියාම custom bill of entry එක මේක කරන එකට දීපු permit එක මේක ගන්න ගියාම රේගු අධ්‍යක්ෂ ජනරාල් චූලානන්ද එක දෙන එක ප්‍රතික්ෂේප කළා. ඒක තමයි මේ අධික ශ්‍රේෂ්ඨාධිකරණයට ආපු පළවෙනි නඩුව. ඒක ඇවිල්ලා ඔබේ අයිතියක මහජනතාව විසින් මේ නඩුව ගෙනියන්න බෑ ইনফরমේෂන් දෙන එක. ඒක නඩුවට ගෙන ආපු හැටිය පළවෙනි නඩුව නීතිපති අධිකරණයේදී සම්පූර්ණයෙන්ම ඔහු අධිකරණයට දුන්න සහතිකය සියලුම අදාළ ලීගල් නිදහස් කරන්න ඒ අනුව ඒ සියලුම ලේඛන නාගානන්ද ලබාගෙන ඔබේ අයිතිය ක්‍රියාත්මක වෙන ශ්‍රේෂ්ඨාධිකරණයේ නඩුව දැන් යනවා. ඒකත් ඒ තව එකක්. තව වැදගත් නඩුවක් තියෙනවා. ඔබ දන්නවා දැන් තියෙන BMW සමාගමට විරුද්ධව බලපතල නඩුවක් අධිකරණය. ඒක අභියාචන අධිකරණයේ තියෙන නඩුවක්. BMW cars 1675ක් මේ රටට ගෙනත් තිබුණා. වාහනේ වටිනාකම රේගුවට ප්‍රකාශ නොකර ඒ සැලකිය යුතු ප්‍රමාණය කියන්නේ ඩොලර් 40,000 අතර වටින එකක් 22,500ක් 25,000ක් ඩික්ලයර් කරලා ගෙනාවා. මොකද ඒ ගෙනාවේ ඔක්කොම බලපත්‍ර වලට. මේ නාගානන්ද එකපාරක් ප්‍රසිද්ධිය කිව්වා දැන් මේ අද තියෙන ලංකාවේ නීතිය ප්‍රකාර 300ක් කරනවා ඩීසල් කහයකට බදු. කැමති කෙනෙක් ඉන්නවා නම් පුළුවන් කෙනෙක් ඉන්නවා නම් එක වාහනයක් ගෙනල්ලා පෙරලා ඉදිරිපත් කරන්න ඩීසල් වාහනයක් බදු ගෙවු කියලා. එක්කෙනෙක්වත් ආවේ නැහැ. ඒ කියන්නේ මොකක්ද? එකක්වත් මේ ලංකාවේ පාර දුවන වාහන බදු ගෙවුවා නෙවෙයි. ඔක්කොම මේ පර්මිට් වලට හොරෙන් ගෙනාපු වාහන. මේ වාහන BMW කම්පැනි එකේ 1675 ගෙනාවේ ඔක්කොම පර්මිට් වලට පර්මිට් එකේ තියෙන මිලියන රුපියල් කැනඩ ඇමරිකන් ඩොලර් 25,000කට වැඩි වාහනය වටිනානා වහාම සම්පූර්ණයෙන්ම ඒ පර්මිට් එක යූස් කරන්න බෑ සම්පූර්ණ බදු මුදල ගෙවන්න ඕන කියලා. මොන් කලේ වේගුවට ඉදිරිපත් කරන්න ඕන BMW ජර්මනි ජර්මන් කම්පැනි එකකින් ඒක ඉන්වොයිස් එක ඉදිරිපත් කළේ නෑ. ව්‍යාජ සහතිකයක් ඉදිරිපත් කළේ නම් ව්‍යාජ ඉන්වොයිස් එකක් ප්‍රොඩියුස් කළා වාහන 1675ක් රේගුවෙන් ගෙනිච්චා. මේ සම්බන්ධයෙන් නාගානන්ද එංගලන්තයේ ඉඳලා BMW කම්පැනි එකට ලිව්වා. වහාම මේකේ නිවැරදි තොරතුරු දෙන්න නැත්නම් BMW ජර්මනි කම්පැනි එක යුරෝපියන් යූනියන් එකේ තියෙන ෆෙයර් ට්‍රේඩින් පොලිසි එක. ඒ අනුව ඔවුන් ලෝකෙට හෙලිකොලොත් ඔවුන් බරපතල ප්‍රශ්නයක මුහුණ දෙනවා. මොකද ඔබ දන්නවා තියෙන තව යුරෝපයේ තියෙන ඔබ දන්නවා Mercedes Benz එතනින් ගියාම තියෙනවා Jaguar කායක තියෙනවා ඊළඟට තියෙනවා Volvo, Land Rover, Range Rover මේ කම්පැනි ඔක්කොටම මේ කරන මංකොල්ලේ නිසා අවම මිලක් හොර මිලක් වාසි කරපුවා ඕන්ට වෙනද පොලේ ඉන්න බෑ. ඒ කියන්නේ ඒ ඕන්ට දැඩිසේ අභියෝගයක් අය නාගානන්ද මේ තොරතුරු දුන්න නැත්නම් ජර්මන් කම්පැනි එක සම්පූර්ණයෙන්ම යුරෝපීය යුනියන් එකේ එක්ස්පෝස් කරනවා කියලා. ඔවුන් ඒ අනුව නාගානන්ද සහතික වුණා සම්පූර්ණ තොරතුරු දෙන්න. අධ්‍යක්ෂක ජනරාල්වරිය මාර්ගයෙන් ඒ තොරතුරු ඇල්ලගෙන දැන් ඒක ඔවුන් එවලා තියෙන රේගුවට නමුත් තාම ලැබුණේ නැහැ. ඒ නඩුවේදී ජර්මන් කම්පැනි එක කිව්වා මේකද රේගුවට ඉදිරිපත් කළේ ව්‍යාජ ලීවිලි කිව්වා. පොඩක් මේක මතක තියාගන්න මේ වාහන ඔක්කොම ජර්මන් BMW කම්පැනිගේ ලංකාවට එව්වේ. නමුත් ලංකාවේ නියෝජිතයෙක් කිව්වා නෑ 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 මේක මේ නැවිගාරය කියලා කම්පැනි එකකින් අපිට එව්වේ. එහෙම එකක් නැහැ. ජර්මන් කම්පැනි එකෙන් කිව්වා අපි වාහන ඔක්කොම ලංකාවට එව්වේ. මේ වාහනවල නිවැරදි මිල අපිට ලැබුණා. අපිට ඒ මේ කියන්නේ නිවැරදි බිල කියන්නේ හරි ඉන්වොයිස් එකේ තිබුණ හරි වැලියු එක 40,000 අපිට ওই නැවිගාරය එක්කත් එක කිසිම සම්බන්ධයක් නැහැ කියලා. ඒ වගේම ජර්මන් කස්ටම්ස් එකෙන් කිව්වා ওই නැවිගාරය කියන කම්පැනි එක මේ එකම වාහනයක් සම්බන්ධවවත් අපනයන කරු නෙමෙයි එක්ස්පෝර්ටර් නෙවෙයි මේ ඔක්කොම එක්ස්පෝර්ට් කරලා තින්නේ ජර්මන් BMW කම්පැනි එක කියලා. ඒකෙන් දැන් රේගු අධ්‍යක්ෂක ජනරාල්වරයා සහතිකයක් දුන්නා අධිකරණයට. ඒකට හේතුව රේගු අධ්‍යක්ෂක ජනරාල් චූලානන්ද පෙරේරා මේ නඩුව සම්පූර්ණයෙන්ම ව්‍යාජල නීති විරෝධීස යටපත් කිරීම යටපත් කරමින් එක වාහනයකට රුපියල් ලක්ෂ ගානේ
බදු අය කළ නඩුව යට ගැසීමේ තීන්දුව සම්පූර්ණයෙන්ම ප්‍රතික්ෂේප කළා. මොකද මේක බදු වංචාව ලංකාවේ රුපියල් වලින් බිලියන 16ක්. ඔබ දන්නා අර සෙන්ට්‍රල් බැංක් ෆ්‍රොඩ් එක කීයද? බොන්ඩ් ස්කෑම් එක. බිලියන 11යි 12යි. බිලියන 16ක් කියන්නේ හිතන්න ඔබට හිතාගන්න මේ බිලියනයක් කියන්නේ මිලියන 10ක්. 16ක් කියන්නේ තට්ටු 1000ක තට්ටු 10ක ඇඳන් 1000ක් දාන්න පුළුවන්. ඉතාමත් අග්‍රගන්නේ සියලුම අංග සම්පූර්ණ රෝහල් දෙකක් හදන්නේ බිලියන 18යි. දැන් මෙතන වංචාව කියන්නේ බිලියන 16ක්. දැන් ඒකත් ඇවිල්ලා මේ නාගානන්ද ඔබේ අයිතිය ක්‍රියාත්මක කරමින් පවර ඇති නළුව. ඊළඟට බිල්පත්තුව. බිල්පත්ත නළුවක් ඔබ දන්නවා ඇති. බිල්පත්ත නළුවේ මොකක්ද උනේ? මේ සම්බන්ධයෙන් තිබුණ ශ්‍රේෂ්ඨාධිකරණයේ නළුව. ශ්‍රේෂ්ඨාධිකරණයේ නළුවේදී ශ්‍රීචාන් බදුරුදීන අධිකරණයට කිව්වා මම මෙතන මොකුත් වංචාවක් කරලා නැහැ, වැරද්දක් කරලා නැහැ, මං කැලේ කපලා නැහැ. අපි 1990 එකක් මෙතන අපි පදිංචිලා හිටියේ. LTT එකෙන් අපි එළෙව්වා. පස්සේ අපි මහින්ද රාජපක්ෂ බලය ගත්තට පස්සේ අපි නැවතත් මේ ප්‍රදේශවලට නැවත ආවපදිංචිද කියලා. ඒ අනුව ශ්‍රේෂ්ඨාධිකරණයේ පවරාදී වූ චේන නඩුවෙන් ඔහු නිදහස් කළා. පිටු 825ක නඩු වාර්තාව. නමුත් මේ සම්බන්ධයෙන් මේ ලංකාවින්න තරුණයෝ ඒ කියන්නේ මේ වනය, රක්ෂිත වනය හා වෘක්ෂ ලතා ආදී ඒ කියන්නේ අපේ රටේ පරිසරය සම්බන්ධ උනන්දු දක්වන ඒ තරුණයෝ නාගනන්දර මේ සම්බන්ධ සම්පූර්ණ තොරතුරු ලබා දුන්නා. Google satellite වලින් හඳුනාගත්තා 1991 මොන් එළෙව්වා කියන ප්‍රදේශවල සම්පූර්ණ සාවද්‍ය ප්‍රකාශයක් අධිකරණයට කළේ 2011 වෙනකම්. ඒ කියන්නේ අවුරුදු 20ක් යනකම් ඝන වනාන්තරය. satellite image එක ළඟට අරන් බලුවොත් පේනවා තනිකර ඝන වනාන්තරය. ඒකින්ද මේක අභියාචන අධිකරණයේ ගොනු කරපු අවස්ථාවේදී රිචාඩ් බදුරුදීන අධිකරණයට ගොනු කරපු ඒ දියුණු පෙරසම සම්පූර්ණයෙන්ම අධිකරණය ප්‍රතික්ෂේප කළා. මොකද satellite images කියන්නේ ඒක ඇවිල්ලා අධිකරණයේ සාක්ෂියක් ඇටියට බල ගන්නන්න පුළුවන්, පිළිගන්න පුළුවන් සාක්ෂියක් කියන අධිකරණය පිළිගත්තා. US Supreme Court evidence සමග ඉදිරිපත් කරනවා. ඒකින්ද දැන් රිචාඩ් බදුරුදීනට අධිකරණය නියෝග කරලා තියෙනවා වහාම උතමගේ නිදහසට උත්තර බඳින්න. දැන් ඉතින් මම හිතනවා ඔබට ප්‍රමාණවත් කියලා මේ රටේ මහ ජනතාව තවදුරටත් තන අර අන්දාගත්ත මිනිස්සුන්ගේ හැටියට හිතාගෙන ඔය සාමාජ්‍ය ප්‍රකාශ කරන්න එපා කරුණා කරලා. Question in English, what are the adverse effects from Gotabaya's agreement? The original agreement signed between the Gotabaya Rajapaksa and the then US ambassador Robert Blake is that for the first time our territorial integrity was compromised. According to the constitution of the Republic of Sri Lanka, this is a sovereign state. Sovereignty of the people cannot be compromised without the consent of the people of this country. It's a pure abuse of the executive power by the then Defense Secretary Gotabaya Rajapaksa. Now, until such time, Sri Lanka was like a Switzerland. It was not allied to any particular country. For this the first time, this individual compromise our integrity. That is the danger. There was no such thing before. He permitted the American forces to land in this country, which was not there in the past. And that caused the present government to go step further. That was ratified by Gotabaya Rajapaksa and the American ambassador in 5th of March 2007. Now the present government entered into the latest agreement is dated 26th of October 2018, and they went further and permitted US forces. It's like US bases you find all over the world. They gave everything. That is the danger. All the other questions are about the election campaign. Yeah. What are the questions? When will you advertise on TV and TV? That's a good question. To advertise the campaign in the TV, you have a role to play. Nagananda has come forward for a reason. He is not a politician at all. You can't let this group of criminals to destroy the country in this manner. No point of asking questions like this. You have to make your contribution the best possible way. The entire campaign
is 100% transparent. Again, I say it is 100% transparent. Not a penny you spent on this campaign is wasted. Everything is accounted in detail. So there, everything will be given to you in detail. So you can with confidence contribute for this campaign. I believe for each, you, I must tell you, newspaper advert, right? It will cost you 1. Is that right? 1.1 million three paper adverts. It's a very costly job. I believe if you take half hour or 1 hour, I mean media coverage, electronic media, some millions again. So I know that you have some citizens all living all over the world. They have their concern. Do their utmost best. Do your utmost best for this campaign. There is somebody who has come forward to take you, get you into the last train and take you to the right place. Now the your country now is, I mean, without a captain in this vessel, all right, there's no captain in this. Now our ship is stranded in the high seas and it's about to knock against the iceberg. Do you want to see that it happens? So you want to have, do you have to have a captain in this vessel? There is no captain in this vessel. All this time, the 71 years, this country was robbed and destroyed by this corrupt politician, belong to all political parties. For the first time in this country, there's an individual who has come forward with absolutely fear. He do not understand what do you mean by fear. He know what he does. He will not let these people to destroy this country anymore. I must tell you, our annual government revenue is 1 trillion. 220 billion of these funds is robbed by this. We have to stop it. Ms. Ingaling, ඔබතුමාගේ පාලනයක් යටතේ ජාතික ආරක්ෂාව සෞඛ්‍ය අධ්‍යාපනය වැනි දේවල් බාරගන්නේ කවුද? Good question. Right? සිංහල, ඔබට මේකට කියන්න ඕනේ පැහැදිලි උත්තරයක්. ජාතික ආරක්ෂාව සම්බන්ධයෙන් ඉන්න තැනත්තා දෙන්නේ කියනවා. මේ නම් දෙක මම ඔබට නුදුරු අනාවේදීදී කියන්න. මට ඒව අහන්න එපා ප්‍රශ්න. මොකද ඔවුන්ට ප්‍රශ්න ඇති වෙයි. හැබැයි ඒ අය මේ රටේ නම තියපු අය, මේ රටේ ආරක්ෂාව සම්බන්ධයෙන් සම්පූර්ණයෙන්ම වගකීමක් අරගෙන මේ රටේ කීර්තිය ඉදිරියට ගෙනපු අය. ඒ හින්දා ඒක ආර්ථික ජාතික ආරක්ෂාව. අනිත් එක සෞඛ්‍ය අධ්‍යාපනය වගේ දේවල්. සෞඛ්‍ය අධ්‍යාපනය. අධ්‍යාපනය හා සෞඛ්‍ය. ඒ වගේම කෘෂිකර්මය. මේ සම්බන්ධයෙන් මේ මාසේ ඇතුළත මගේ නම් 24ක් තියෙන නාගලන්දත් එක්ක ඉන්න ටීම් එකේ සෑම උත්සාහයක් දාන 6 දෙනෙක්ගේ නම් මේ මාසේ ඇතුළත හෙළි කරන්න. ඔබට එතකොට තේරෙයි this is a star studded team එකක්. එක්කෙනෙක්වත් වෙන්නේ මේ රට මෞබිම කණ්ඩ නම් නෙවෙයි. මම කොල්ල කණ්ඩ නම් නෙවෙයි. ඔක්කොම ඒ ක්ෂේත්‍රවල ඉහළටම ගිය ඒගොල්ලෝ honesty, integrity, loyalty, credibility කියන 100%ක් ආරක්ෂා කරන නාගලන්දත් එක්ක එකඟ වෙච්ච අය. මොකද ඌත් එක්ක අත්සන් කරන්න ඕනේ ගිවිසුමක්. ඒ ගිවිසුමේ තියෙන මේක වයලෙට් කළොත් දඬුවම ඉතාම භයානකයි. මරණය. ඔබත් සමග ඉන්න සමහර අය දාලා යන්නේ ඇයි? දැන් ඔබට එක කියන්න දෙයක්ද? දැන් අර එක මිනිහෙක් ඉන්න ජේසන් කියලා මිනිහෙක් හිටියා. හරිද? මේම තව මේ කීප දෙනෙක් දැන් යන්න සිද්ධ වෙන්නේ. ඔව් අපේක්ෂා කරන යම් දෙයක්. මොකද නාගානන්දත් එක්ක එන ඕන කෙනෙක්ගෙන් ඔහු අපේක්ෂා කරනවා ඒ කොමිට්මන්ට් එකම. ඒක කිසි කෙනෙක් කොම්ප්‍රොමයිස් කරනවා නම් ඔහුව එක විනාඩියක්වත් තියාගන්න සූදානම් නැහැ. අනිවාර්යයෙන්ම මේ වගේ දැඩි තීරණ ගන්න වෙනවා මේ වගේ ගමනක් යනකොට. මොකද නාගානන්ද මේ යන ගමන ඉතාමත්ම භයානක ගමනක්. ජීවිතේ පවා පරදුවේ අවදානම කරලා යන ගමනකදී ඔහුගේ යන අය ඔහුගේ යන මේ යන ට්‍රේන් එකේ පිටිපස්සේ ගාඩ් රූම් එකේ ඉඳලා බ්‍රේක් අහනවා නම් එයාට නාගානන්දත් එක්ක පවතින්න බෑ. ගමට යන්නේ නැද්ද? ගමට යන සඳහා දැන් ක්‍රමවේදයක් අපි දැන් සකස් කරනවා. දැන් ඔබ දන්නවා ඉලෙක්ෂන් එක සම්බන්ධයෙන් ඊයේ මේ සම්බන්ධයෙන් මම මේ නාගානන්දගේ ඉලෙක්ෂන් කැම්පේන් එක ගැන හා පක්ෂයේ පිළිබඳව ඉබ්බැති වෙන කොමසාර ඉන්න චෙයාර්මන් මහින්ද දේශප්‍රිය මහත්මයාත් එක්ක අපි ඒ කතා කළා. ගමට යෑමේ වැඩපිළිවෙලේදී ඔබ දකින්නවනේ ඔබ දකින්නේ නැති මේ ડોකියුමන්ට් එක. මේක තමයි රටේ මේ ගිනිච්ච මංකොල්ලය ඉස්සෙල්ලා තිබුණේ මෙන්න මෙහෙමයි. දැන් ඒක අගමුල වෙනස් කළා. රට
මංකොල්ල කැම්ප සඳහා තියෙන ඉඩකඩ පත්තාව සම්පූර්ණයෙන්ම අග අවිධර කළගෙන අපු නව ව්‍යාපාරව මේක රට පුරා ගෙනියනවා ඔබේ ශක්තිය ආධාරය දෙන්න. දැන් මම ඔබට කිව්වා 6 දිනක් මේ මාසෙ දැන් මේ තියෙන දින දෙක 6ක් හෝ 12ක් හෝ එලි කරන වුන්ගේ කැමැත්ත කෙසේ හෝ අරගෙන. එතකොට ඔබට මේ කවක මොන වගේ පිරිසක්ද නාගානන්ද සමග එකතු වෙලා ඉන්නේ කියලා. ඒ ක්ෂේත්‍රවල ඉහළම ඉන්නා කියලා මම කිව්වා. ඒකදී ඔබේ කාර්යය ඔබ ඉස්සර කරන්න. ගමට ගෙනියන්න හැම මුද්‍රිත මාධ්‍යයකදී මේ කතාව ගෙනියන්න. ඒ කියන්නේ ඉලෙක්ට්‍රොනික මීඩියාගේ පැයක් ගන්න තිය වගේ මිලියන ගන්න මුදල් ගෙවන්න යනවා නම් ඔබටත් තියෙන ලොකු කාර්යයක්. අපේක්ෂා කරන්න එපා. නාගානන්දර පුළුවන් කියලා 14,000 ගණන් තියෙන ලංකාවේ ග්‍රාම සේවා කොට්ටාසේ හැම එකටම යන්න ඒක කරන්න බෑ. තාම ඇති වෙන දින 100 ගණන්යි. ඒකින්ද මේකෙදි ඔබ සෑම කෙනාටම පුරවැසියෝ හැටියට ඔබ ඔබේ මාතෘභූමියට යම් කෙරේ යම් හැඟීමක් තියෙනවා නම් දරුවාට රටක් ඉතුරු කරන්න ඕන නම් මෙරටින් ගිය ලංකාවේ වටිනා පුරවැසියට ආය ලංකාවට ගේන්න තරකට ඔබට කරන්න ඕන නම් මේ ක්‍රමයේ අගමුල වෙනස් කරන්න ඔබ අදහස් කරනවා නම් නැවත ශ්‍රී ලංකා මාතෘභූමියට මේ රටේ හරියට තියන්න පුළුවන් තරකට ගෙනල්ලා ඒක ආඩම්බරයෙන් ඔබම ඔබ ගැන කතා කරන්න ඕන නම් ඔබෙන් කරන්න ඕන පුංචි දේ කරන්න හැකි තරමේ මේක ඔබේ සහයෝගය දක්වන්න. මම ඔබට නැවත කියනවා ඒ බය කරන සත් සෑම සත පහකටම ඔබ වග කියයි රට ගෙනියන්න ඕන තැනට ඔහු නිර්භයව ගෙනියයි ඔහුත් සමග ඉන්න මේ පිරිස ඔබට ළඟදීම හෙලි කරයි අනාවරණය කරයි. එයින් ඒකෙන්ද මුද්‍රිත මාධ්‍ය දැන් ක්‍රමයෙන් මට පේන ඉලෙක්ට්‍රොනික මීඩියා මේ සම්බන්ධයෙන් නැඹුරුවක් දක්වනවා. දැන් මේ ඉරිද නාගානන්දත් එක්ක තියෙන ප්‍රෝග්‍රෑම් එකක් පැයක මහිතන දේරන ටෙලිවිෂන් එකේ ඔබට ඒක බලන්න පුළුවන්. තව ඉස්සරහට යනකොට අනිත් මාධ්‍යත් නාගානන්දගේ ව්‍යාපාරයට එකතු වෙයි. මොකද ඔවුන් දන්නවා මේ කියන කුණුවච්ච ජේතපාලනේ පැහැදිලි වෙනසක් කරන ආපු කෙනෙක් මිසක් මේ මංකුලට ආපු කෙනෙක් නෙවෙයි. මන්තිවරුන් 60ට අඩු කිරීම පදනමක් ඇතුවද කරන්නේ පැහැදිලිවම. මොකද අන්නේම ප්‍රශ්න කරන්නේ ඒක කලේ ඔබ දන්නා සීමා නිර්ණය කිරීමේ කොමිෂන් සභාවක් තියෙනවා. ඔබට කිව්ව මේ දිනපතාම මේ සම්බන්ධයෙන් නීතිපතා තියෙනවා සංවිධානය කළා කියන රැස්වීම. මේ අන්තිම රැස්වීමදි කරපු යෝජනාවක් තමයි මේ රටේ පුරවැසියෝ මන්ත්‍රීවරුන්ගේ ඔලුගාන නෙමෙයි මහත්වෝ අපිට ඕනි වැඩක් කරන්න පුළුවන් මිනිස්සු සීමිත ප්‍රමාණයක් රටේ මංකොල්ල කන්න දෙන්න එපා පොදු වස්තුව කියලා. ඔබ දන්නවනේ කාප මිඩ් පෙට්‍රල් ෂෙල් ඩිසෙන්ට්‍රලයිස් බජට් පෙන්ෂන් මේ ඔක්කොම ඔබේ රටේ පොදු මහජනතාවගේ ධනය. ඒ සම්බන්ධයෙන් ගිහිල්ලා ඩිලිමිටේෂන් කමිෂන් එකේ ඒ ඉන්න සෙක්‍රටරිත් එක්ක මේ කරපු සාකච්ඡාව ප්‍රකාරව ගතවන කාලයේ ඉතාම සීමිත කාලයක් මේ වැඩේ කරන්න. මේක ආපෝ මෙතන කොටාස 60කට අඩු කරලා වැඩගත් එකෙන් රට මංගල ගණනයි නෙමෙයි නීති මන්ත්‍රීවරුගේ රාජකාරිය ඉස්සලා තේරුම් ගන්න. මන්ත්‍රීවරුගේ ජොබ් එක ඇවිල්ලා 50 කටුම් පතක් පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කරපුවම ඒක අධ්‍යයනය කළා. ඔහුගේ මැතිවරණ කොට්ටාසයේ තමන් නියෝජනය කරන්නේ මහජනතාවගේ අයිති ක්‍රියාත්මක කරමින් ඌට පුළුවන් සක්‍රීය දායකත්වය ලබා දෙන්න මේ 50 කටුම් පත සම්මත කරනවද නැද්ද ඒකට සංශෝධන ගේනවද කියලා මන්ත්‍රීවරු. නැතුව මේ අද මේ දොරෙන් ඇවිල්ලා පැය කාලයක් ඉඳලා අනිත් දොරෙන් ගෙදර ගිහිල්ලා එදා ඇවිල්ලා ඒ ක්ලේම් එක ගන්න නෙමෙයි මන්ත්‍රීවරුගේ ජොබ් එක. ඒ හැරෙන්න පත්වීම් ලිපි, මාරුවීම් ලිපි, උසස්වීම් ලිපි, අරයට කෝල් කරන්න, මෙහාටම ඕල් කරන්න, රටේ සම්පත් මංකොල්ල ගන්න එක නෙමෙයි මන්ත්‍රීවරුගේ ජොබ් එක. ඒක තමයි 70කට ගෙනීම සඳහා ගෙනපු යෝජනාව නාගන්නද අත්‍යවම පිළිගත්තා. අවසාන වශයෙන් අද දවසේ ඔබතුමාට කියන්න තියෙන මොන හරි තියෙනවද අපි කියලා වැඩසටහන අවසන් කරමු. දැන් කියන්න දෙන ඔබට අන්තිම වශයෙන් මෙච්චරයි. මේ ව්‍යාපාරය ගැන ඇයි නාගනන්ද ව්‍යාපාරයක් කියන තියෙන උමනා මොකද්ද? ඇයි ඌට බැරිද මේ තියෙන මේ අවස්ථාවත් එක්ක යන්න? ඇයි ඌම පැහැදිලි තීරණයක් ගත්තේ නැහැ මේකත් එක්ක යන්න බැහැ කියලා? මේ දේ දකින්න. මේක ප්‍රඥාවෙන් දකින්න. දැන් තියෙන ව්‍යාපාරය අදලා තියෙන්නේ නිදහසේ පොදු දේපල මංකොල්ල ගන්න. ඔබ දකින්න බලන්න ඉන්ටර්නෙට් එකේ තියලා ඩවුන්ලෝඩ් කරලා බලන්න පුළුවන් කොන්ස්ටිටියුෂන් එක ආටිකල් 35. රාජ්‍ය නායකයා කරන කිසිදු මංකොල්ලයක් කිසිදු අපරාධ වර්ධන මේ කිසි දෙයකට උට අධිකරණයට ගියන්න බෑ. ඒකට ඔබ එකඟද? ඒක සම්පූර්ණයෙන්ම ඔබේ මේ නව නීතියෙන් වෙනස් කළා. ඔහු කරන සෑම වරදකම ඔහුගේ බග විය යුතුයි. ඒ වගේ අධිකරණයට දනගස්සලා තියෙන්නේ. ඒක තමයි ඔහු කිසි දඬුවක් අධිකරණයට කරගන්න බැරි. ව්‍යාපාරදායක සභාව කියලා එකක් තියෙනවා. ඒක මේ බලතල බෙදීමේ සිද්ධාන්තය සම්පූර්ණයෙන්ම උල්ලංඝනය කළා මන්ත්‍රීවරු 7 දෙනෙන් 10 ගත්ත 10 දෙනාගෙන්. ඒක තමයි ඔය ජයන්ත ජයසූරිය උදේට ආවේ. ඒව සම්පූර්ණයෙන්ම
ප්‍රතික්ෂේප කළා. ව්‍යවස්ථාදායක සභාවගෙන 10 දෙනාගෙන් එක්කෙනෙක්වත් පාර්ලිමේන්තුවේ නැහැ. මේ ගේන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථානේ 10 දෙනාම කවුද කියන එක ඔබට දැන් දෙනවා කල්ැතුව. ඒ වගේම අධිකරණයේ ව්‍යවස්ථාදායක කියන්නේ ශ්‍රේෂ්ඨාධිකරණයේ අභියාචන අධිකරණ සියලුම මිනිස්කාරවරු ගෙදර යවනවා. පාර්ලිමේන්තුව ගෙදර යවනවා. ඒ වගේම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව දැනට ක්‍රියාත්මක දෙක අවලංගු කරනවා. ඒ වගේම මේ ටික ඔක්කොම කිරීමෙන් කෙන් කියන ඕන මේ කියන්නේ අපේක්ෂා කරන්නේ අන්තිසොක් නෙමේ මේ ක්‍රමවේදයේ අගබුල වෙනස් කරලා ඔබේ මෞබිම ගේන්න ඕන තරකට ගේන්න වැඩ පිළිලා තමයි ඔහුට කිසිම විදියකට වෙනස් දෙයක් කරන්න හම්බ වෙන්නේ නැහැ මේ ඉදිරියට. වන්ලෝ තව වැදගත් දෙයක් තියෙනවා. මේ ඉදිරියට ශ්‍රී ලංකාවේ ක්‍රියාත්මක වන්නේ ඔබ දකින්න ඇති මේක මේ නාගානන්ද අධිනවිය කියෝ භෝග සිද්ධිය සම්බන්ධයෙන් විතර බොහොම කලින් කිව්වේ. එක රැයක් එක දෑයක් දෑයක් කියන්නේ ජනතාව. එනම් එක නීතිය. දේශවල නීතිය, මුස්ලිම් නීතිය, උඩරට නීතිය මේ සියලු නීති මේ රටෙන් බැහැර වෙනවා. ඔය තියෙන ශරියලෝ විශ්වවිද්‍යාල මේ රටේ තහනම් කරනවා. ඒක නා සාමාන්‍ය විශ්වවිද්‍යාල පන්තියට එකතුවේ ඕන කෙනෙකුට එහෙම අන්තවාදී සංවිධාන පාත්‍රන මේ රටේ අංශ මාත්‍රයකට අවසර ලැබෙන්නේ නැහැ. ඕන කෙනෙකුට ඕනි නම් ඕන රටකට කියලා කරගන්න පුළුවන්. මේ ලංකාවේ එක කරන්න අවසර ලැබෙන්නේ නැහැ. තව අය කියලා තිබුණා නාගානන්ද බෞද්ධ දර්ශනය සම්බන්ධව ඔහු දක්වන ආකල්පය ඕන එකඟ වෙන්නේ නැහැ කියලා. මම ඔබෙන්ම මේ සම්බන්ධයෙන් ප්‍රශ්නයක් යොමු කරන්නම්. බෞද්ධ දර්ශනයේ හැතිරෙන කෙනෙක් හැටියට, සද්ධර්මයේ හැතිරෙන කෙනෙක් හැටියට ඒක ආරක්ෂා කරන්න පුළුවන් ඉහළම විදිය තමයි ඔහු මේ අනුගතය බෞද්ධ දර්ශනය ආරක්ෂා කරන්නේ. මොකද බෞද්ධ දර්ශනය කියන්නේ ඇත්තටම දිගැනපු කොඩියක් මේ කුඩයක් වගේ. ඒ තරම් සුන්දරයි ඒක. බෞද්ධ දර්ශනය අර්ථ ඕනම ජාතිකයකට රැකවරණය ආරක්ෂාව තියෙනවා. මම මේ සම්බන්ධයෙන් ඔබට මේ ප්‍රශ්න කරන නිසා කියනවා. ආනුග්‍රහතාවයේ අලුත් ආනුග්‍රහතාවයේ ඔබ සම්මත කරන ආනුග්‍රහතාවයේ මෙන්න මේමයි බෞද්ධ දර්ශනය කියන්නේ. ශ්‍රී ලංකා ජනරජයේ බෞද්ධ දර්ශනය මත පදනම් වූ රාජ්‍යයක් වන්නේ. ඒක අපි පිළිගන්න ඕන. ඒක ඔය මම දැක්ක මංගල සම්බුද්ධ විහාරයේ එක එක්කෙනා කියනවා මේක බෞද්ධ රාජ්‍යයක් නෙමෙයි ජේඩීපී එකක් කියන එක සම්පූර්ණයෙන්ම වැරදි. මේක බෞද්ධ රාජ්‍යයක්. දෙවනි එක ජනරජයේ රාජ්‍ය ප්‍රතිපත්තිය සමවිතම දසරාජ්‍ය ධර්මයේ ගුරු කොට ගනී. මොකද්ද? දසරාජ්‍ය ධර්මය කියන්නේ මොකද්ද? කියන්නේ මොකද්ද? දසරාජ්‍ය ධර්මය කියන්නේ ඒක ඇයල බුද්දිස් ෆිලොසොෆි එකෙන් ගෙනලා දක්වනවා මෙන්න මේ ක්වොලිටීස්. මේ ක්වොලිටීස් කියන්නේ ධර්මයක් නෙමෙයි. ඒක ඇවිල්ලා මේ කියලා කවුරුවක් කියපු නිසා වැඳගෙන කියන දේ නෙමෙයි. ඒකේ කතා කරන දේක් තියෙනවා. ඒ ඉන්ටග්‍රිටි, ඔනස්ටි, ලොයල්ටි, ක්‍රෙඩිබිලිටි ඔය තමයි කතා කරන දසරාජ්‍ය ධර්මය. ඒක තමයි දසරාජ්‍ය ධර්මයේ මත පාවිච්චි මෙහෙවන රාජ්‍ය ප්‍රතිපත්තියදි කියනවා. වෙනත් ඕනම ජාතියකට තමන්ගේ ආගම මේ රටේ අදහිමේ කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි හැම ජාතිකකින් අපේක්ෂා කරනවා මෙත්තා, කරුණාව, මුදිතාව, උපේක්ෂාව කියන දේ ප්‍රගුණ කරන්න. ඒකටත් ආගමක් නැහැ. ඔබ දන්නවනේ. ඒකටත් ආගමක් නැහැ. ඒකින්ද තමයි මේ බෞද්ධ දර්ශනය තමයි ශ්‍රී ලංකා ජනරජයේ නව ජනතාව විසින් සම්මත කරන ආනුග්‍රහතාව ගුරු කොටගන්නේ. රටේ ඔය නීති ඔක්කොම අයික් කරනවා වගේම ඔබට කියන්න ඕනේ යුරෝපයේ රටවල් වල මම හිතන්නේ USA ඔත් මෙහෙම වෙන්න පුළුවන්. රටේ කිසිදු පුරවැසියෙකුට අවමන් කිරීම, පරිභව කිරීම, අපහාස කිරීම බරපතල අපරාධ වලක් වෙනවා. මොකද අපි මේ එක කුඩයක් ඇතුළට ගේනකොට එක ජාතිකවත් මේ කුඩ දක්වන්න බැහැ. ඔවුන්ට ඒක ඔවුන්ට තියෙන්න ඕනේ තමන්ගේ ආත්ම ගෞරවය, ආත්ම අභිමානය, තමන්ගේ පෞරුෂය රකින්නවා කියන කාන්දුකමත්තාවෙන් තහවුරු කරේ නැත්තම් දැන් තියෙන ආනුග්‍රහතාවත් ඒකත් අතර කිසිදු වෙනසක් නැහැ. ඒක කොහොමද ඒක ආරක්ෂා කරන්නේ? මේ පාවිච්චි කරන අලුතෙන් සම්මත කරන ආනුග්‍රහතාව ගේන්නේ මේ රටේ ජනතාවට අවුරුදු 70කට පස්සේ ආඩම්බරයෙන් ගෞරවයෙන් පිළිගන්න පුළුවන් තමන්ගේ උත්තරීතර නීති හැටි පිළිගන්න පුළුවන් ව්‍යවස්ථාවක්. මේ ව්‍යවස්ථාව ආයේ කවදාකවත් ලංකාවේ පාර්ලිමේන්තුවට සංශෝධනය කරන්නවත් බැහැ. අවලංගු කරන්නවත් බැහැ. පාර්ලිමේන්තු මන්ත්‍රී වෘත්ති යන්න ඕන තැන තියලා තියෙනවා. මේ ව්‍යවස්ථාවට සංශෝධනයක් ගේනවා නම් අනිවාර්යයෙන්ම ඒක ඔබේ කැමැත්ත ගැනීම සම්පූර්ණයෙන්ම අනිවාර්ය කරලා තියෙනවා. ඒ වගේම අධිකරණයට තියෙන සම්පූර්ණ බලතල පාර්ලිමේන්තුව සම්මත කරන ඕනම නීතියක්. මම කිව්වා නැවත එන අධිකරණයට එන විනිශ්චයකාරවරු එක එක්කෙනා ඉස්සරහ දෙකට නැමෙන්නේ අය එක එක්කෙනාට උදේ නීති ක්‍රියාත්මක කරන අය මේ රාජ්‍ය නායකයවන්ට වරදකළු කිරයන්ද වේ. ඒක තියෙනවා. ඒක ආරක්ෂා කරලා තියෙනවා. ඒකින්ද මේ පණත්තු උපත හෝ ඔබ සම්බන්ධ කරන නව ආනුග්‍රහතාවට පටහැනිව මේ රටේ කිසිදු නීතියක් ලංකාවේ පාලනය තුළ මේ තමයි සම්මත කරන්න බෑ. ඒ තරමට
ජනතා පරමාධිපත්‍යයේ බලය කියන දේ ඒ අගයට ඒ වටිනාකම ඒ වචනේ පරිණාමාර්ථයෙන්ම මේ නව අරුවේ අත්දැකීම් තහවුරු කරලා තියෙනවා. මේක ඔබ සම්මත කරපු ක්ෂණයකින් මේක තමයි රටේ උත්තරීතර නීතිය වලට පත්වන්නේ. ඒක සම්බර කරන්නේ පාර්ලිමේන්තුවේ ඉන්න අපරාධ කරුවෝ නෙවෙයි ඔබ. ඒකම තියෙන අනුව්‍යතාව අවලංගු වෙනවා. ඒ වගේම මේ ව්‍යවස්ථාව සම්මත කරපු ක්ෂණයකින්ම රාජ්‍ය නායකයා ජනාධිපතිවරයෙක් ඔව් තරග කළා. මේ තියෙන අන්තර්කාලීන විධි විධාන අනුව ඔබ ජනරජයේ අග්‍රාමාත්‍යවරයා වාර්තා කරනවා. ඔබ ඔබේ සිහිනය සැබෑවන්නේ මේ ව්‍යවස්ථාව ඔබ සම්මත කරපු ක්ෂණයකින් මේක සහතික වෙනවා. මේ සමග ඉදිරිපත් කරන ප්‍රතිපත්ති ප්‍රකාශනයේ තියෙන දියුණුවක්. ඒක ඇවිල්ලා තියෙනවා. ඒක ඇවිල්ලා ඉරිවර්සිබල් කොන්ට්‍රැක්ට් එකක්. ඔබත් සමග ගිවිසුමකට එළඹෙන අපේක්ෂක හැටියට නාගානන්ද මේ ව්‍යවස්ථාව ඔබේ ඡන්දය ප්‍රකාශ කරමින් සම්මත කරපු ක්ෂණයකින් ඒක රටේ උත්තරීතර නීතිය විතර පිළිගෙන සහතික කරනවා කියලා ඔබට දෙනවා. ඒ සහතිකය ඔහු ඊට පටහැනිව ක්‍රියාකරු ඔබට බලෙන් දෙන ඔහු පහුදාම නිරපාදයි. තවත් ඔය වැඩේ මොකද්ද ඔබට කරන්න පුළුවන්? ඕක තමයි සිරිසේන කිව්වේ. ඕක තමයි රාජපක්ෂ කිව්වේ. ඕක තමයි චන්ද්‍රිකා කිව්වේ. නමුත් මේක මොකද්ද ඔබට ඔය වැඩේ ඔහුගෙන් බලාපොරොත්තු වෙන්නේ? ඔහු ඇවිල්ලා මම කියලා අවසන් කරන්න මේ දේ. ඔහු ඇවිල්ලා ආස්වාදයේ ආදී නොදකලා නිස්සම්ලේ සොයන කෙනෙක්. ඔහු ඇවිල්ලා කියන්නේ විරාගයේ ප්‍රණීතකම් දැකින කෙනෙක්. ඔහු ඇවිල්ලා තිරුපතිගේ තරාදියේ වැළඳ කෙනෙක් නෙමෙයි. ඔහු ඇවිල්ලා සත්භාවයෙන්ම සම්‍යක් දෘෂ්ටි ඉන්න කෙනෙක්. ඔහු ඇවිල්ලා තවදුරටත් මේ ඉන්න මිනිස්සුගේ මිත්‍යාවේ රැවටිලා සත්‍යයි සුඛයි සුවයි මිත්‍යදී ලෝකයක් නැහැ කියලා හිතන කෙනෙක් නෙමෙයි. ඔහු දකිනවා භවයේ තියෙන භයානකම. තව ඔහු තහන්න දෙයක් තියෙනවද? දැන් ඔබේ ප්‍රශ්නට උත්තර දුන්නා. හැබැයි මහන්නම් එක විරුද්ධවාදීන්ගෙන් එළෙන චෝදනාවක් ඒක තිස්සේ. ඔබ ඉන්නේ ඡන්ද කඩන පිල්ලියක්ලු. ඡන්ද කඩන පිල්ලිය කියන්නේ මට කියන්න දෙන ගෝඨාභයටයි වික්‍රමසිංහටයි රාජපක්ෂටයි. කරුණාකරලා ඡන්ද කඩන එක නවත්තන්න. මේ ඔබ කරන ඡන්ද කඩනගෙන රට විනාශ කරනවා. ඒකෙන්ද ඔබට රව ගෝඨාභයට දෙන්න තියෙන ඡන්ද කඩන එක නෙමෙයි, වික්‍රමසිංහට දෙන ඡන්ද කඩන නෙමෙයි, වෙන ඉන්නගේ ඡන්ද කඩන නෙමෙයි, ජනතාවගේ එක පෙරමුණකට පෙළ ගැසීමට දෙන අයිතියට බාධා කරන්න එපා. කරුණාකරලා ඒ අයට පෙන්නන්න ගෝඨාභයට කෙන්ද කියන්නේ නාගානන්දත් එක්ක ඍජුවම එකට සාකච්ඡා කරන එක. නාගානන්දත් එක්කට වාදි වෙන්න කියන්නේ ගෝඨාභය රාජපක්ෂටයි, රනිල් වික්‍රමසිංහටයි, මේ කඩේට වික්‍රමසිංහටයි, සිරිසේනට එකට වාදි වෙලා මහ ජනතාවට ප්‍රශ්නවලට උත්තර දෙන්න කියන්නේ. එදාට මම ওই කට්ටිය ඔක්කොම බ්ලාස් යවන්න. එන්න එහෙම නිවට කම නැත්තම් කෙලින්ම මහ ජනතාව ඉදිරියට එන්න කියන්නේ මේ කට්ටියට නිවට ඕනේ. කොන්දක් තියනනම් ඔබ ඉදිරියට ඇවිල්ලා මුණ දෙන්න කියන්නේ. ඔය ඡන්ද කරන කතාව මින් ඉදිරියට ඔය කිසි කෙනෙක් ප්‍රකාශ නොකරු නැතයි නාගනන්ද අපේක්ෂා කරනවා. බෑ බොහොම ස්තුතියි ඔබට.